අපේ සැප සතුට තීරණය කරන්න ඕන අපි මත. අපේ සැප සතුට තහවුරු කරන්න ඕන අපි මත. එතකොට මේ කාරණේදී බොහොම වැදගත් පුරුදු වෙන්න ඕනේ. අවශ්‍යතාවය ඉෂ්ට කරනවා විනා ආශාව පසුපස නොයා ඉන්න. මොකද පින්වතුනි, මෙහෙම දේශනා කරන්නට හේතුව අපිට අවශ්‍යතාවයන් සම්පූර්ණ කරගන්න පුළුවන්. හැබැයි කවදාවත් අපේ ආශාවන් සන්තර්පණය කරලා ඉවර කරන්න හම්බෙන්නේ නෑ. මේ කාරණේ ඔළුවේ තියෙන තාක්කල් මිනිස්සුන්ට පුළුවන් අනුන්ගේ දේවල් හොයන්න නැතුව ඉන්න. අනුන්ගේ දේවල් හොයන්න නැතුව ඉන්න. අනුන්ගේ දේවල් හොයන්නේ නෑ කියන තැනදිම සිද්ධ වෙන අකුසල් ප්‍රමාණය බොහොම අඩුයි පින්වතුනි. තථාගතයන් වහන්සේ දේශනා කරනවනේ පින්වතුනි, මරණ මංචකයේ ලොවයි මෙලොවයි දෝලනය වෙනකොට පුත්තා මත්ති ධනම් මත්ති ඉති බාලෝ විහඤ්ඤති. අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තෝ කුතෝ ධනං. අපිට අපිවත් නැති වෙනවා. මරණානුස්සති කමටහන් දේශනාවේ තථාගතයන් වහන්සේ බොහොම පැහැදිලිව දේශනා කරනවා. ඔත්පොළ වෙලා ඉන්නකොට එලොවයි මෙලොවයි දෝලනය වෙනකොට මිනිස්සු පුදුම විදිහට අසරණ වෙනවා. එතකොට කිසිම කෙනෙක් තමන්ගේ ශක්තියට තමන්ගේ හෙවණැල්ලට නැහැ. පින්නතුනේ, අපි බොහොම කාලෙකින් මිනිස්සු වෙලා උත්පත්තිය ලබන්නේ. බොහොම කාලෙකින්. ආනන්ද හාමුදුරුවෝ තථාගතයන් වහන්සේගෙන් අහනවා, බුදු හාමුදුරුවනේ, මේ මිනිස්සු වෙලා උපදින එක ගැන තේරෙන විදිහට බණ ටිකක් කියන්න. ඊට පස්සේ තථාගතයන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට දේශනා කරන්නේ, ආනන්ද, මේ මහ පොළොවට උන්වහන්සේ නියපොත්ත ගහලා වැලි ටිකක් අරගෙන ආනන්ද හාමුදුරුවන්ට පෙන්නනවනේ. වැඩිපුරම ආනන්ද වැලි කොහෙද තියෙන්නේ? මහ පොළොවේද මගේ ඇඟිල්ලේද? බුදු හාමුදුරුවනේ මහ පොළොවේ වැලි වැඩි. එහෙනම් ආනන්ද, මහ පොළොවට ඇඟිල්ල ගහලා වැලි ටිකක් ගත්තාම රැඳෙන්නේ කොච්චරක්ද? ඒ වගේ බොහොම ස්වල්පයක් තමයි මිනිස්සු වෙලා උපදින්නේ. සත්පුරුෂ පින්නතුනි, සංසාරේ කවදාවත් අධිෂ්ඨාන කරගන්න ඕනෑ කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. මේ මනුෂ්‍ය ආත්ම භාවය නාස්ති වෙන්න පුළුවන්. කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්නේ නෑ කියලා අධිෂ්ඨාන කරගන්න. කිසි කෙනෙකුට විපතක් සිද්ධ කරන්නේ නෑ කියලා අධිෂ්ඨාන කරගන්න. එහෙම අධිෂ්ඨාන කරගෙන ජීවත් වෙනකොට තමයි අපිට පුළුවන් වෙන්නේ මේ දුර්ලභ මනුෂ්‍යාත්ම භාවයේ ප්‍රතිඵල භුක්ති විඳින්න. මිනිස්සු නිරන්තරයෙන් හිතන්න ඕන කාරණයක් තමයි මම පිට කරන වචනෙන් කවුරු හරි හිතක් රිදෙයිද? කවුරු හරි මිනිස්සෙකුට අගතියක් සිද්ධ වෙයිද කියන එක මිනිස්සු නිරන්තරයෙන් කල්පනා කරන්න ඕන. මේ සතිය පිහිටවගෙන වැඩ කරනවා නම් අපේ පින්නතුන්ට බොහොම අපූර්වට පුළුවන් කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්මභාවය මේක ආරක්ෂා කරගන්න. ඕන තරම් අපේ පින්නතුන් දැකලා තියෙනවා අර බට ගහලා ඉන්න රෝගී. අපි පිරිත් කියන්ට යනකොට මේ බොහොම සංවේදී කාරණා මේවා. අර පිරිත් කියනකොට පිරිත් පැන් ජොග්ගුවක් තියෙනවනේ. සමහර ලෙඩ්ඩු ඉන්නවා පිරිත් පැන් ජොග්ගුව පෙන්නලා කියනවා පින්නතුනේ ඒක කටට වක් කරන්නලු. ඇයි? පිපාසාව. ඒක අපි දකිනවනේ. ජරාවට පත් වෙනවා, ව්‍යාධියට පත් වෙනවා කියලා අපි දකිනවා. හැබැයි කිසිම කෙනෙක් ඒකට සූදානම් වෙන්නේ නැහැ. තව කල් තියෙනවා කියලා හිතනවා. තව කල් තියෙනවා. මිනිස්සු වෙනස් වෙනවට වඩා පුරුදු වෙලා තියෙන්නේ හුරු වෙන්න. වෙනස් වෙනවට වඩා මිනිස්සු පුරුදු වෙලා තියෙන්නේ හුරු වෙන්න. මිනිස්සු පණ අදිනකොට කියනවා බොහෝ රෝගී දැන් ඉතින් කතා බහක් නෑ, හුස්ම වැටෙනවා විතරයි කියලා. නෑ, හොඳට විඤ්ඤාණ ධාතුව වැඩ. හොඳට වැඩ. බඩගිනි එනවා, තිබහ එනවා. මිනිස්සු තේරුම් ගන්න ඕන මේ බණ කියන මටත් පොදුයි, බණ අහන ඇත්තන්ටත් පොදුයි. මොකක්ද? අපිට කවදා හරි බඩගින්නේ මැරෙන්න වෙනවා. අපිට කවදා හරි සා පිපාසාවෙන් මැරෙන්න වෙනවා. කවදා හරි නොයෙක් කායික නොයෙක් මානසික වේදනා විඳිමින් විඳගෙන අවසාන මරණ මංචකයේ ලොවයි මෙලොවයි දෝලනය වෙන තැනට පත් වෙන්න සිද්ධ වෙනවා. මේ කරුණු කාරණා මිනිස්සු මුලින් හිතන්න ඕනේ. අද එයි මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ? මේ ටිකට නේද අපි අනුන්ට වෛර කරන්නේ? මේ ටිකට නේද අපි අනුන්ට දෙස් දෙවොල් තියන්නේ? මේ බොහොම පුංචි කාලයට නේද අපි අනුන් එක්ක ගැටෙන්නේ? අනුන් තරහ කරගන්නේ? වෛරය, ක්‍රෝධය, ද්වේෂය තුලින් අපි ජීවත් වෙන්න උත්සාහ කරන්නේ. මෙන්න මේ කරුණු ටික අවබෝධ කරගන්න පුළුවන් නම් මේ පුංචි කාලය ඇතුළතදී අර්ථවත් මනුස්ස ජීවිතයක් ගෙවලා මිනිස්සුන්ට පුළුවන් තෘප්තියෙන් මේක අතහැරලා දාලා එහා පැත්තට යන්න.